Good morning. උදෙන්ම ෂැටෝ ෂොප් එකට යන්න ඔන්න එළියට බැස්සා. ඉතින් දුවලා දුවලා ගිහිල්ලා අපේ චූටි දුව ත්‍රීවීල් එකට නැග්ගා. එයා ඉතින් යන්න දෙන්නේ නැහැ. එයාට ඉතින් දුකයි. එයා කැමති නෑ එයාගේ ඩැඩා යනවට කොහේවත් එයාව දාලා. ඉතින් දැන් ඔන්න එළියට ගන්නවා ත්‍රීවීල් එක. එතකොට ඔන්න දඟල දඟල ඉන්නවා එකට වෙලා. දැන් බායිත් කියනවා මට එයා හිතේ එයාව එක්කන් යන්න හදනවා කියලා. ඒ වුණාට එයා දන්නේ නෑ එයාව දාලා යනවා කියලා. ඔන්න දැන් මං එයාව ගන්න යද්දි අන්තිම මොහොතේදී ඔන්න අඬනවා අම්මා කක්කා එන්න බෑ ළඟට කියලා. බලන්නකෝ මේ ජීවිතේ හරිම සුන්දරයි. චූටි බබෙක් ඉන්න ජීවිතයක් කියන්නේ මාරම සුන්දරයි. එයා මට උම්මත් දෙනවා ඉතින්. හැමදේම ජීවිතේම අපේ ආකි බබා තමයි. පව් ඉතින් එයා අඬනවා. එයා හරිම කියුට්. ඔයගොල්ලෝ හැමෝම පරිස්සමෙන් ඉන්න. බුදු සරණයි..